මින්පෙර වීඩියෝ තුනින් උස්බීම් මෝග සඳහා තවාන් ශිල්ප ක්‍රම පිළිබඳව මූලිකව කරුණු සාකච්ඡා කරා. මෙම වීඩියෝ මගින් තවාන් ක්‍රම පිළිබඳව වෙන් වෙන්ව සොයා බලමු. තවාන් වර්ග. තවාන් පාති, නොරි දෝකෝ නැත්නම් කුට්ටි තවාන්, බඳුන් තවාන්, තැටි තවාන් කියලා තවාන් වර්ග ආකාර හතරක් තියෙනවා. එතකොට මේ තවාන් පාත්‍ති, උස්සූ පාත්‍ති සහ ගිල්ලූ පාත්‍ති වශයෙන් තව දුරටත් වෙන් කිරීම කරනවා. මේ එක් එක් පාත්‍ති වර්ගයේ පිළිබඳව අපි හොයලා බලමු. උස්සූ පාත්‍ති. මේ රූප සටහනේ දැක්වෙන ආකාරයට උස්සූ පාත්‍ති සකස් කරන්නේ පස පෙරලලා කැට පොඩි කරලා පොළොව මට්ටමට වඩා උස්ව පිහිටන විදිහට. මේ පාත්‍ති වඩා සුදුසු වෙන්නේ ජලවහනේ දුර්වල පසට සහ වර්ෂාව අධික කාලවලට. මෙසේ සකස් කරගන්න පාත්‍තිවල දිග පළල බලමු අපි. පළල සාමාන්‍යයෙන් මීටර් 1ක් විතර වෙන්න ඕන. එතකොට මීටර් 1කට වඩා වැඩි වෙන්න බෑ. වැඩි වුණොත් අපිට තවන් නඩත්තු කටයුතු අපහසු වෙනවා. ඒ වගේම දිග මීටර් 3 වඩා සුදුසුයි. නමුත් අපිට අවශ්‍යතාවය අනුව එක වෙනස් කරගැනීමේ හැකියාව තියෙනවා. පොළොව මට්ටමේ ඉඳන් උසට සකස් කරන මේ පාත්‍තියේ පැති බිත්ති තරමක් ආනතව සකස් කරගන්න ඕන. එමගින් තද වර්ෂාවට තවානේ සිරස් පැති සේදී යම් වලකි. ඒ වගේම පොළොව මට්ටමේ ඉඳන් සෙන්ටිමීටර් 10ක් උසට පිහිටි බිම බිමේ පස තමයි අපි උසට සකස් කරගන්නේ. ඊට පස්සේ සෙන්ටිමීටර් 5ක් උසට තවාන් මිශ්‍රණය සකස් කරමු. ඒ තවාන් මිශ්‍රණයට යොදාගන්නේ මින් පෙර අපි සාකච්ඡා කරපු අර කොම්පෝස් සහ මතු පිටපස් එකට එක අනුපාතයෙන් මිශ්‍ර කරගත්ත මිශ්‍රණය. එතකොට මේ තියෙන්නේ තවාන් දෙකක හරස්කඩ. මේ එක් තවානක්, මේ අනිත් තවාන. එතකොට මේ තවානේ හරස්කඩ විදිහට බැලුවොත් මේ පල්ලෙහා මට්ටමේදී මේ තවාන් දෙක අතර අවම වශයෙන් සෙන්ටිමීටර් 30ක පරතරයක් තියෙන්න ඕන. තවාන් කටයුතු නඩත්තුව පහසු කරගන්න තමයි මේ විදිහට සෙන්ටිමීටර් 30ක පරතරයක් පැවතිය යුත්තේ. එතකොට මේ විදිහට සෙන්ටිමීටර් 10ක් පොළොව මට්ටමේ නම් උසට පිහිටි බිමේ පසත්, ඒ වගේම සෙන්ටිමීටර් 5ක් උසට කොම්පෝස්ට් නැත්නම් තවාන් මිශ්‍රණය, කොම්පෝස්ට් සහ මතු පිටපස් මිශ්‍ර කරලා හදාගත්ත තවාන් මිශ්‍රණය යොදා ගැනීම සිදු කරනවා. ඒකෙන් බලාපොරොත්තු වෙන්නේ මුල් වර්ධනයට අවශ්‍ය පාංශු පරිසරය සහ පැලවලට අවශ්‍ය පෝෂණය ලබා දීම. එතකොට පොළව මට්ටමේ නම් මේ විදිහට උසට සකස් කිරීම තුළින් පාත්‍තිය මූල මණ්ඩලයේ වර්ධනයට ප්‍රමාණවත් ගැඹුරක් ලබා දෙනවා. ඊළඟට ගිල්ලූ පාත්‍ති. ගිල්ලූ පාත්‍තියක රූප සටහනක් තමයි මේ පෙන්වන්නේ. මේ විදිහට අපිට පළල මීටර් 1ක් සහ දිග මීටර් 3ක් වෙන විදිහට පොළව මට්ටමේ ඉන්න සෙන්ටිමීටර් 15ක් ගැඹුරට පස් කපලා ඉවත් කරගන්න පුළුවන්. මේ විදිහට පස් ඉවත් කරපු අවස්ථාව තමයි මේ රූපේ දැක්වෙන්නේ. එතකොට මේකෙදිත් මීටර් 1ක පළලක් තියාගන්න ඕන. ඊට වඩා පළල වැඩි වුණොත් අපිට තවාන් කටයුතු නඩත්තුව අපහසු වෙනවා. ඊට පස්සේ පස් ඉවත් කරලා මේ විදිහට මේ රූප සටහනේ දැක්වෙන විදිහට ඇතුරුමක් යොදා ගන්න පුළුවන්. ඇතුරුම විදිහට පොලිතින් යොදා ගත්තොත් කුඩා සිදුරු කීපයක් භාවිතා කරන්න පුළුවන්. ජලවහනය පහසු වෙන්නේ. එතකොට මේ ඇතුරුමින් බලාපොරොත්තු වෙන්නේ මේ ගිල්ලෝ පාත්‍ති වඩාත් සුදුසු වෙන්නේ ජලයේ නොරැඳෙන පසට සහ ජලයේ හිඟ කාලවලට. එහෙනම් ජල සංරක්ෂණය කර ගැනීම තමයි මේ ඇතුරුමේ බලාපොරොත්තු. එතකොට පොලිතීන් වලට අමතරව අපිට හබරල කොළ, කෙසෙල් කොළ වගේ දේවලුත් යොදා ගන්න පුළුවන් මේ සඳහා. ඊට පස්සේ මේ ඇතුරුමට උඩින් සෙන්ටිමීටර් 10ක් උසට පිහිටි බිමේ පස එකතු කර ගන්න පුළුවන්.
ඊළඟට එතනින් නම් සෙන්ටිමීටර් 5ක් උසට තවාන් මිශ්‍රණය යොදා ගන්න පුළුවන්. එතකොට මේ තුලිනුත් බලාපොරොත්තු වෙන්නේ අර ඉස්සෙල්ලා උසූ පාත්‍යදී වගේම පැලය වර්ධනයට අවශ්‍ය පාංශ පරිසරයක් සකස් කිරීම සහ ශාකයේ පෝෂණයට අවශ්‍ය පෝෂක ලබා දීම. ඒ වගේම මේ විදිහට පාති කිහිපයක් එකලඟ සකස් කරනවා නම් ඒ පාති දෙකක් අතර පොළව මට්ටමේදී බිම් මට්ටමේදී මේ ඉතලෙන් දැක්කෙන විදිහට මේ ඒ පාති දෙකක් අතර පරතරය සෙන්ටිමීටර් 30ක් විදිහට සකස් කරගන්න ඕන. තවන් කඩේතු නැත්නම් තවන් නඩත්තුව පහසු වෙනවා මේ වගේ. ඊළඟට තවන් පාතියක බීජ සංස්ථාපනය උස්සූ පාත්‍යක හෝ විල්ලූ පාත්‍යක කියන දෙආකාරයේදීම මේ විදිහට බීජ සංස්ථාපනය කරන්න පුළුවන්. එතකොට ඉස්සෙල්ලාම අපි මතු පිට සමතලා කරලා හදා ගන්න ඕන. එහෙම නැති වුණොත් වලවල් හිටියොත් තවාන මතු පිට ඒ වලවල් වල ජලය රැඳිලා ඒ තියෙන බීජ කුණු වෙන්න පුළුවන්. ඒක වළක්වා ගන්න අපි හොඳින් පසුතැද කරලා මට්ටම් කරලා සමතලා මතු පිටක් හදා ගන්න ඕන. ඊට පස්සේ මේ රූපසටහනේ පළවෙනි රූපසටහනේ දැක්වෙන ආකාරයට ඇලි සකස් කර ගැනීම කරන්න. මේ සඳහා කුඩා රීප පටියක පළල අඩු පැත්ත භාවිතා කරන්න පුළුවන්. හරසතට පාත්‍ය හරසතට මේ රීප පටිය යොදාගෙන මේ විදිහට ඇලි සකස් කර ගන්න. ඇලි එක ගැඹුර අපි යොදා ගන්න බීජයේ ප්‍රමාණය අනුව තීරණය කරන්න පුළුවන්. කුඩා බීජ නම් ඇලියක ගැඹුර මිලිමීටර 6ක් පමණ තරමක් විශාල ප්‍රමාණයේ බීජ නම් ඇලියක ගැඹුර මිලිමීටර 12ක් පමණ සිටින විදිහට සකස් කරගන්න පුළුවන්. එතකොට මේ ඇලි දෙකක් අතර පරතරය මේ රතුපාටි ඊතලෙන් පෙන්නවා වගේ ඇලි දෙකක් අතර පරතරය ප්‍රමාණයෙන් විශාල බීජ යොදා ගන්නවා නම් සෙන්ටිමීටර 12ක් පමණ ප්‍රමාණයෙන් කුඩා බීජ යොදා ගන්නවා නම් සෙන්ටිමීටර 10ක පමණ පළලකට සකස් කරගන්න පුළුවන්. මේ විදිහට සකස් කරගත්ත ඇලි එක මේ දෙවෙනි රූප සටහනේ දැක්වෙන ආකාරයට ඉතා සියුම් තුනී තට්ටුවක් බීජ යොදා ගන්න පුළුවන්. තවත් පැහැදිලිව පෙන්වනවා නම් මෙන්න මේ විදිහට. ඉතාමත් තුනී තට්ටුව. මේ විදිහට තුනී තට්ටුවක් බීජ යොදා ගැනීම මගින් පැල ඝනත්වය පවත්වා ගැනීම පහසු වෙනවා. එහෙම නැති වුණොත් පැලේට පෝෂණය මදි වෙනවා. ඒ වගේම පැලේ ගැලවා ගැනීමේදී මුල් වලට හානි වෙන්න පුළුවන්. මේ රූපසටහනේ දැක්කලා තියෙන්නේ සුදුසු පරිදි තුනීවට බීජ නොයදීම නිසා ඇති වුණ තත්ත්වය. ඊළඟට මේ බීජ තැම්පත් කිරීමෙන් පස්සේ තවන් මිශ්‍රණයෙන් කොටස් ප්‍රමාණයක් අරගෙන අර ඇලි වල තියෙන බීජ ටික වහලා දාන්න පුළුවන්. පොඩ්ඩක් අතින් තද කරන්න පුළුවන්. එමගින් බීජ ප්‍රවෘහණයට අවශ්‍ය උෂ්ණත්වය ලබා දෙනවා. ඒ වගේම බීජය සහ පස අතර මනස සම්බන්ධතාවයක් ඇති කරනවා. ඊට පස්සේ මේ විදිහට මල් බාල්දියක් මගින් ජලයේ සැපයලා අවශ්‍ය තෙතමනය ලබා දෙන්න පුළුවන්. ඊළඟට තවන් පාත්‍ති ක්‍රමය. තවන් ක්‍රමය නොරි දෝකෝ තවන් නැත්නම් අපි කුට්ටි තවන් කියලා හඳුන්වනවා. එතකොට මේ ක්‍රමයේදී අපි මුලින් කරන්න ඕන තෝරාගත්ත ස්ථානයේ වල් පැල ඉවත් කරලා උදළු ගාලා සමතලා කරගන්න ඕන. එහෙම සකස් කරගත්ත ස්ථානය මත මේ රූපසටහනේ පළවෙනි රූපසටහනේ දැක්වෙන ආකාරයට සෙන්ටිමීටර 5ක් පමණ උස මේ ඉතලයෙන් දක්වලා තියෙන සෙන්ටිමීටර උස සෙන්ටිමීටර 5ක් පමණ උස ලී රාමුවක් මේ ස්ථානයේ තියෙනවා. ඒ තියලා ඒ ලී රාමුව මගින් බලාපොරොත්තු වෙන්නේ තවන් මිශ්‍රණය රඳවා ගැනීම. එතකොට මේ තවන් මිශ්‍රණය තිබ්බ දැන හොඳට සුද්ධ කරලා වල් පැල ඉවත් කිරීම තුළින් අපිට පසු කාලීනව තවන් පැලේ සහිත පස් කුට්ටිය වෙන් කර ගැනීම පහසු වෙනවා. ඊට පස්සේ මේ විදිහට සකස් කරගත්ත ලී රාමුව පතුලට සිහින් වූ බැලි එහෙම නැත්නම් අඩක් පිලිසු 10ක් අතුර ගන්න පුළුවන්.
තවාන් කුට්ටි පිහිටි බිමින් ඉවත් කර ගැනීමට පහසුවක් වෙනවා. ඊළඟ අවස්ථාවේදී මේ විදිහට ඒ රාමුව මත තවාන් මිශ්‍රණයට ජලය ස්වල්පයක් යොදලා බදාමයක් විදිහට සකස් කරගෙන ඒ බදාමය මේ රාමුව මත ඇතිරීම කරනවා. රාමුව තුල. ඊට පස්සේ අතුරල තද කරලා මට්ටම් කරගන්නවා. එහෙම මට්ටම් කර ගැනීම තුලින් පැලේ වර්ධනයට අවශ්‍ය පාංශ පරිසරය සකස් වීම සිද්ධ වෙනවා. ඒ වගේම මේ ජලයේ යොදලා බදාමයක් විදිහට සකස් කර ගැනීම නිසා කුට්ටි කැපීම පහසු වෙනවා. ඊට පස්සේ මේ සකස් කරගත්ත ලී රාමුව තෙත ගෝණියකින් හෝ පිදුරු වලින් වහලා පැය 3-4ක් තියන්න අරිනවා. ඒකෙන් වෙන්නේ අතිරික්ත ජලය තියෙනවා ඉවත් වෙලා යන එක. ඊට පස්සේ එහෙම තිබ්බලා සකස් කරගත්ත ලී රාමුව මේ විදිහට ඊට පස්සේ කුට්ටි කැපීම කරගන්න ඕන. එතකොට සෙන්ටිමීටර 5ක් පමණ දිග සෙන්ටිමීටර 5ක් පමණ පළල සමචතුරස්‍ර හැඩය තියෙන මත පිටින් බැලුව සමචතුරස්‍ර හැඩයක් ඔයගලන්ට මෙතන පේනවා ඇති. ඒ හැඩයක් සහිත ඝන කාබයක් සෝරි ඝනකයක් කපා ගන්න ඕන. මේ විදිහට ඝනක රාශියක් කපා ගන්න පුළුවන්. මේ රූප සටහනේ දක්වලා තියෙන විදිහට. එතකොට මේ විදිහට කපා ගැනීම තුළින් අපිට පසු කාලීනව පැලය සහිත කුට්ටිය වෙන් කර ගන්න පහසු වෙනවා. එතකොට මේ එක කුට්ටියකට බීජයක් හෝ බීජ කි දෙකක් යෙදෙන විදිහට පුංචි සිදුරක් සකස් කරලා බීජය තැම්පත් කරලා තවාන් මිශ්‍රණයෙන් වහගන්න පුළුවන්. සෑම කුටියකටම සෑම කොටුවකටම මේ විදිහට බීජ තැම්පත් කිරීම කරන්න පුළුවන්. ඊට පස්සේ තෙත ගෝණියකින් හරි පිදුරු වලින් හරි වහලා බීජ ප්‍රරෝහණය වෙනකන් තියන්න පුළුවන්. අවසානයේදී මේ විදිහට පැල සහිත තවානක් ලැබෙනවා. මේකෙන් පැල ඉවත් කරගත්තහම මෙන්න මේ දෙවෙනි රූපයේ දක්වන ආකාරයට පස් කුට්ටියක් එක පැලයක් වින් කරගන්න පුළුවන්. එතකොට මේ නොරිදෝකෝ තවාන් භාවිතයේ වාසි මොනවද? ඉස්සෙල්ලා රූපයේ පෙන්වා වගේ මූල මණ්ඩලයට හානියක් නොවෙන නිසා ශේෂ්ත්‍රයේ සිටීමේදී පැලවලට සිදුවෙන පීඩාව අවම වෙනවා. ඒ වගේම උදුරා සිටීමට ඔරොත්තු නොදෙන නිසා භෝග වර්ග සඳහා යොදා ගන්න උදුරා සිටීමට ඔරොත්තු නොදෙන භෝග වර්ග සඳහා යොදා ගන්න පුළුවන්. අවශ්‍ය බීජ ප්‍රමාණය අවම වෙනවා. ඒ වගේම තරමක් විශාල බීජ සහිත භෝග වලට, ඒ කියන්නේ වට්ටක්ක, කරවිල, දඹල වගේ භෝග වර්ග වලට මේ ක්‍රමය යොදා ගැනීමට පුළුවන්. ඊළඟ තවාන් ක්‍රමය බඳුන් තවා. මේ රූප සටහනේ පේනා වගේ කෙසෙල් පට්ට භාවිතා කරලා බඳුන් හදාගෙන තියෙන විදිය. ඒ වගේ විවිධාකාර අමුද්‍රව්‍ය යොදාගෙන විවිධාකාර බඳුන් තවාන් සාදා ගන්න පුළුවන්. ඉවත දමන ප්ලාස්ටික් බඳුන් භාවිතා කරලා හදාගෙන තියෙන තවාන. ළඟට පොල්ලෙලි, කඩදාසි භාවිතා කරලා බඳුන් සකස් කරගන්න පුළුවන්. පොල් කටු වලින් සකස් කළා තියෙන බඳුන් මේ බහුලව දකින්න පුළුවන් තවාන් වල වාණිජමය තවාන් වල දකින්න පුළුවන් පොලිතින් බඳුන්. ඒ වගේම යෝගට් බඳුන්, හිස් කිරි හැටි වලින් සකස් කරගත්ත තවාන් බඳුන්. ඒ වගේම ප්ලාස්ටික් බඳුන්, වෙළඳපොලේ මිලදී ගන්න තියෙන ප්ලාස්ටික් බඳුන්. එතකොට මේ බඳුන් නැවත නැවත භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. ඊළඟට බඳුන් තවානක හරස්කඩක් අපි සලකලා බැලුවොත් බඳුන තියෙනවා. ඊට පස්සේ බඳුනේ පතුලේ මේ විදිහට ජල වහන සිදුරු තියෙනවා. මගින් වැඩිපුර අතිරික්ත ජලය බැහැර කිරීම සිද්ධ වෙනවා. ඒ වගේම ගඩොල් කැට පතුලට යොදා ගන්නවා. මුල්ම තට්ටු විදිහට ගඩොල් කැට යොදා ගන්න. ඒකිනුත් ජල වහනේ ක්‍රමවත් කරනවා. ඊළඟට කොළ රොඩු.
කොළරුඩු තුනි තට්ටුවක් යොදා ගන්නවා. ඊළඟට තවන් මිශ්‍රණය යොදනවා. එතකොට බඳුනේ ඉහළ කෙළවරේ ඉඳන් සෙන්ටිමීටර් 2ක් පමණ පල්ලෙහාට හිස්ස තියෙන විදිහට තමයි මේ බඳුන් මිශ්‍රණය තවන් මිශ්‍රණය යොදා ගන්නේ. එමගින් බලාපොරොත්තු වෙන්නේ ජල සම්පාදනයේදී තවන් මිශ්‍රණය හරි එහෙම නැත්නම් බීජ හරි සේදී යාම වළක්වන එක. ඊට පස්සේ මේ බඳුනේ තරම කඩ පළල බඳුනක් යොදා ගැනීම වඩා සුදුසු වෙනවා. එතකොට හොඳින් පැල වර්ධනය වෙන්න ඉඩ තියෙනවා. ඒ වගේම යොදා ගන්නා භෝග වර්ගය සහ භෝග වර්ගයේ අණුව ප්‍රධානම මේ බඳුනේ පළල තීරණය කරන්න පුළුවන්. ඒ වගේම අපි කොච්චරක් බීජ තවන් කරන්න බලාපොරොත්තු වෙනවද කියන එක මතත් මේ බඳුනේ පළල වෙනස් වෙනවා. ඊට පස්සේ මේ තවන් මිශ්‍රණය යොදාගෙන ඒ තවන් මිශ්‍රණය මත බඳුනේ මැද්දට වෙන්නේ සිටවීමට බලාපොරොත්තු වෙන බීජ යොදලා ඊට පස්සේ කුඩා පස්තට්ටුවකින් වැසීම කරනවා. ඊට පස්සේ අවශ්‍ය විදිහට ජල සම්පාදන කටයුතු කරනවා. එමගින් අවශ්‍ය තෙතමනය උෂ්ණත්වය ලැබෙනවා මේ ක්‍රියාකාරකම් වලින්. ඊළඟට බඳුන් තවානක වාසි. බීජ අපතේ යන්නේ නැහැ මේ ක්‍රමයේදී. ඒක නිසා මිල අධික දෙමුහුම් බීජ සඳහාත් මේ ක්‍රමය සුදුසු වෙනවා. ඒ වගේම මේකට වැඩිපුර පස් ප්‍රමාණයක් යන්නේ නැහැ. ඒ වගේම අනවශ්‍ය විදිහට ජලයේ දීමක් කරන්න ඕනෙත් නැහැ. ඒක නිසා භූමිය සහ ජලයේ සීමිත ස්ථානවලට මේක පහසුවෙන් යොදා ගන්න පුළුවන්. ඊළඟ තවන් ක්‍රමය තවන් තැටි. මේ රූප සටහනේ දැක්වෙන ආකාරයට අපිට වෙළඳපොළෙන් මේ විදිහට සකස් කරලද තවන් තැටි මිලදී ගන්න පුළුවන්. එතකොට අපේ අවශ්‍යතාවය අනුව යොදා ගන්න බීජ වර්ගය අනුව ප්‍රමාණයෙන් කුඩා කුටීර සහිත බීජ තැටි ඒ වගේම ප්‍රමාණයෙන් විශාල කුටීර සහිත බීජ තැටි මිලදී ගන්න පුළුවන්. මේකදී අපි මුලින්ම කරන්නේ මේ රූප සටහනේ පළවෙනි රූප සටහනින් දැක්වෙන ආකාරයට පොලිතින් පටි කපාගෙන මේ පොලිතින් පටිය මේ කුටීරේ පතුලේ ඉඳ ඉහළට එසවෙන ආකාරයට තැම්පත් කරනවා. ඊට පස්සේ අපි පෙර සකස් කරගන්නා ලද තවන් මිශ්‍රණය මේ කුටීරවලට යොදනවා. ඊට පස්සේ සිදුරු සකස් කරලා බීජ තැම්පත් කරලා ඒ තවන් මිශ්‍රණයෙන්ම බීජ වහලා අපිට මේ තවන් තැටි සකසා ගන්න පුළුවන්. එතකොට තවන් මිශ්‍රණය තරමක් තෙත සහිත වුණොත් තමයි වඩා සුදුසු වෙන්නේ. එතකොට මේ පොලිතින් පටියක් භාවිතා කිරීමේ වැදගත්කම මොකක්ද? පොලිතින් පටිය යෙදීම නිසා අපිට පස්සේදී බීජ ප්‍රරෝහණය වෙලා පැලය වර්ධනය වුණායින් පස්සේ අපිට පැලය ඉවතට ගන්න කුටීරයෙන් ඉවතට ගැනීම වඩා පහසු වෙනවා. එතකොට මේ දෙවෙනි රූප සටහනෙන් පෙන්ලා දෙන්නේ මේ විදිහට සකස් කරගත්ත තවානක බීජ ප්‍රරෝහණය වෙලා පැල සකස් වෙලා තියෙන විදිය. මේ රූප සටහනෙන් පේනවා බලන්න අවසානයේදී මේ පැලයක් ගලවපුවාම කොයි විදිහද තියෙන්නේ. මේ මුල් වලට කිසිම හානියක් නැහැ. මුල් බෝලයක් විදිහට මේ පස් එක සම්බන්ධ වෙලා ඉතාම පහසුවෙන් අපිට පැලය වෙන් කරලා ඉවතට ගන්න පුළුවන්. එතකොට මේ තවන් තැටි භාවිතයේ වාසි. මේකත් අර නොරිදෝකෝ තවාන වගේම පැල ගලවගද්දි මුල් වලට හානියක් වෙන්නේ නැහැ. ඒක නිසා ශේෂ්ත්‍රයේ සිටීමේදී ඇතිවන පීඩාව අවම වෙනවා. එතකොට පැල බාල වීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ වගේම උදුරා සිටීමට ඔරොත්තු නොදෙන භෝග වර්ග සඳහා යොදා ගන්න පුළුවන්. අවශ්‍ය ප්‍රමාණයට වෙළඳපොළෙන් අවශ්‍ය විදිහට තැටි ලබා ගන්න පුළුවන් නිසා අපිට තියෙන්නේ අවශ්‍ය පස් මිශ්‍රණය සකස් කරලා පුරවා ගැනීමෙන් පස්සේ බීජ සංස්ථාපනය කිරීම. ඒක නිසා සකස් කර ගැනීම ඒ වගේම භාවිතයේ පහසුවක් තියෙනවා. ඒ වගේම ඉත අඩු බීජ සංඛ්‍යාවක් යොදා ගන්න පුළුවන් නිසා මිල අධික බීජ නැත්නම් දෙමුහුම් බීජ වර්ග වලින් පැල නිපදවා ගැනීමට මේක සුදුසුයි.
එවැගේම තවාන්ට ඇටි නැවත නැවත භාවිතයට ගන්න පුළුවන් නිසා ඒකත් අපිට ආර්ථික මෙන් අතින් වාසියක් වෙනවා. අපි දැන් තවාන් වර්ග පිළිබඳව එකින් එක වෙන වෙනම සාකච්ඡා කරා. ඉදිරි වීඩියෝකදී තවාන් ජීවානුහරණය සහ තවාන් නඩත්තු කටයුතු පිළිබඳව සාකච්ඡා කරමු. स्तुति।